ഹലോ ഹെമോട്ട് മാം, മാം ഗെയിംസ്റ്റ് അതോകലണ്ട് ഇറങ്ങി വിളതിനെ ഗെയിംസ്റ്റ് ഡിസ്കണക്ട് യൂട്യൂബ് ചാനൽ എങ്ങനെ ഇൻസ്ക്രിപ്ഷൻ ഗെയിം പ്ലേ സീരീസ്ക്ക് ദാ നമ്മ വേണി വീഡിയോ കഴിത്തി ഓകലാം മീട്ട കളി മാം അപ്ലോഡ് കറപ്പ് ഇൻസ്ക്രിപ്ഷൻ സീരീസ്ക്ക് വീഡിയോസ് ബലാലെ എത്താൻ കൊണ്ടിരുന്ന കാർഡെങ്കിൽ ഓകലാണ്ട് കളിയും വീഡിയോസ് ബലാണ്ട് പുള്ളുക ഹറി ഇതി അപ്പം അത് കെളിമ ഗെയിമിക്കട്ട് ഗീലം കഥാകരമോ കളിയും വീഡിയോസിലൂണേ മുണാതെ കീനക മുഖത്ത് മാറ്റം ഓകലാണ്ട് മാപ്പൊക്കെ പെണ്ണനെ മാം കഥാകരണോനെ എത്ര മുണാത് ഗുണേക്കില ദഹാട്ട് വേണി വീഡിയോ കെ ഹറി ഇതി മേ അപ്പി അത് ഗെയിമിക്ക് പട്ടാങ്കന ലൊക്കേഷനക ഇത് അപ്പം പോട്ടെ മാപ്പൊക്കെ സൂം ഔട്ട് കളിലെ ബലവത്ത് ഒകളണ്ട് വേണം അപ്പം ഇന്നെ ഹരിയുടെ മാപ്പൊക്കെ മേത സെൻട്രൽ ബുട്ടോപ്പിയ ലൊക്കേഷനൊക്കെ ഇതി ഒകളണ്ട് ആക്ട് ടൂ ഒക്കെ സമ്പൂർണ്ണ ബലുവണം മുതലും തേരണം എത്തി അപ്പം ആക്ട് ത്രീക്ക് ഹമ്പലാത്തിന് മാപ്പൊക്കെ ലേ ഔട്ടൊക്കെ ആക്ട് ടൂ ഒക്കെ തിബ് മാപ്പൊക്കെ ലേ ഔട്ടൊക്കെ സമ്പൂർണ്ണ സമാനമായി ചെയ്യണൊക്കെ അവ പൊടി പൊടി വെനസ്കം കീപ്പാക്ക് ഒകളണ്ട് ബലാകാണ് പുളുവാങ്ങന ഏകക്തമായി മേ ഡിജിറ്റൽ വേർഷനൊക്കെ തീരുതീനക അണിത്തകമായി സമാഹാര പൊടി പൊടി താങ്ക് മെത്തനതി അപ്പം ബലാകാണ് ഹമ്പിനെ മാപ്പൊക്കെ സൂം ഔട്ട് കരാട് പാസ് ഹരി കോമണ തൊകളണ്ട മെയിൻ മാപ്പൊക്കെ ലേ ഔട്ട് അണുവ സഹ അപ്പം കളിയും ഡിഫീറ്റ് കറപ്പ് ബോസ്ലാണു തേരൻ ഓണത് വ്യക്തമായി അപ്പം മുളിമ മേ ഡിഫീറ്റ് കറപ്പു ലൊക്കേഷനൊക്കെ ഫോൾ ബാക്ക്വേർഡ് കീന തന ഇടപ്പു ബോട്ട് സമ്പൂർണ്ണ ലെഷിയുടെ സമാനമായി കീനക ഏവ ഗെയിം അപ്പം ദഹാട്ടിന് വീഡിയോക്ക് ഡിഫീറ്റ് കറപ്പ് ഡാങ്ക് ക്രിപ് കീന ബോട്ട് സമ്പൂർണ്ണ ഗ്രിമോറുടെ സമാനമായി കീനക ഇതി എത്തോട്ട് ഒകളണ്ട മതകതി അപ്പം ആക്ട് വണ്ണക്ക് ഇത് ബലാകാണ് പുളുവാങ്ങുണ ലെഷി മേ ഇന്ന അണിത്ത് കട്ടി അണിത്ത് സ്ക്രൈബ്സ്ലവ് സമ്പൂർണ്ണ എയാട്ട് ഓണ വിധിയുടെ കാർഡ്സ് ബാവട്ട് കൺവേർട്ട് കല്ല തിബ സ്റ്റോട്ട് വിധിയുടെ സ്റ്റാൻഡേർഡ് വൂൾഫ് വിധിയുടെ ഏവ ഗെയിം സ്റ്റിംഗ് ബാഗ് വിധിയുടെ ഇത് ഏതേ തമ്മിൽ മങ് ഹിതാന്നേ പി ഒ ത്രീ കല്ല തീയന്നെ പി ഒ ത്രീക്കാണ് സ്ക്രൈബ് ഓഫ് ടെക്നോളജി നിസ എയാതെ എയാട്ട് ഓണ വിധിയുടെ അണിത്ത് സ്ക്രൈബ്സ്ലവ് റൊബോള കല്ല തമ്മിൽ മെത്തനതി തീയന്നെ ഹരി കോമാരി അപ്പം ഈ മെത്തന ഇന്നമേ ഫോൾ ബാക്ക്വേർഡ് ലൊക്കേഷനൊക്കെ ബോട്ടായി ഏവ ഗെയിം മെത്തന ഇന്ന ഡാങ്ക് ക്രിപ്റ്റ് ലൊക്കേഷനൊക്കെ ബോട്ട് ഡിഫീറ്റ് കരാട് പാസ് അപ്പം പുളുവാങ്ങുണ മെയിൻ ഐലൻഡ് ഒക്കെ തീന സ്റ്റാച്യൂസ് ദയാ കൊണ്ടുകരകാണ് ആക്ടിവൊക്കെ ഇത് അപ്പം കരാവാഗേം ഇതിന് തവത്ത് അപ്പം സ്റ്റാച്യൂസ് ദയാ കൊണ്ടുകരകാണ് തീന ഏക കരകാണ് അപ്പം മാപ്പൊക്കെ വമ്പത്ര അണ്ണ എത്ര മമ്മ ദഹാട്ടിന് വീഡിയോ ഒക്കെ വമ്പത്ര ഗിയ ഗിയാട്ട് മമ്മ എത്തനതി ഏക കാർഡ് ബെഡിലേക്കും പരതിലായമ മെതടാവ ഇട്ട് പസ്സേ മകേ സല്ലി മല്ലത്ത് എത്തന ഡ്രോപ്പ് ഗുണ പരതുണതന ദെ അതായമ തപ്പിട്ട് മേ മെതയി വമ്പത്ര തമ്മയ്യാണ് തീന് കോമാരി വമ്പത്ര ഗിയാട്ട് പസ്സേ അപ്പം പുളുവാങ്ങ എക്കോ പിയോ ത്രീയോ മുളിമ ഹമ്പൻ ഹെമൻ നേത്താൻ അവിടെ പുളുവാൻ വെയ് മാഗ്നിഫിസൻ്റ് മുളിമ ഹമ്പൻ ഇവകേ മതകതി ഓകളണ്ട് ദഹാട്ടിന് വീഡിയോ ഇവരുടെ കമ്മ ബലുവണം മമ്മ വെനമ ഔട്ട് ട്രാക്ക് ഇറങ്ങുന്ന തമ്മിൽ വീഡിയോ ഇവർ കരെ ഏകട്ട് ഹേതുവ മമ്മ ഇറക്കി പോവാകെ വമ്പത്ര മമ്മ ഗിയാട് പാസ്സേ കാർഡ് ബെഡിലേക്കും പരതിലായ മെതടാവാ മമ്മ ഹിതുവ എനിസ ഇത്തരത്തി മെതഗതിയാ പുണ്യത്തിനെത്തനിസ മേ അപ്പം ഈ ദഹാട്ടിന് വീഡിയോ ഇത് ഡിഫീറ്റ് കരപ്പ് ബോസ് ഡിഫീറ്റ് കരാട് പാസ്സേ കോട്ടസിങ് വീഡിയോ ഇവരക്കല്ല വെനം ഔട്ട് ട്രാക്ക് ഇറങ്ങുന്ന ഇട്ട് പാസ്സേ മുക്കത് വേണ്ടി ഇലങ്ക വീഡിയോ കേമ ബലണമാക്കിയല്ല ഹറി എന്നാ ഇലങ്ക വീഡിയോ കേടെ അവില്ലതിന് അപ്പം ദഹാണ വീഡിയോ ഇന്നെ അപ്പം ബലമു വമ്പത്ര ഗീല മമ്മാരെ പരതിച്ച കാർഡ് ബാഡിലേക്ക് ഹറിയുടെ ദിനല പുളുവാൻ വേദിക്കല ഈലങ്ങ് ബോസ് ഫൈറ്റ് ഒക്കെ മേ വീഡിയോ ചെയ്തുമേയാണ് ഹറേ ഇതി അപ്പം ഈ എന്നെ മെത ഇന്നെ ദങ്ങ അപ്പിട്ട് കിളിമ ഉടട ഗിയോത്ത് മങ്ങിത്താൻ്റെ പുളുവാൻ അപ്പിട്ട് എണ്ണാറ മെയിൻ ഐലൻഡ് ഒക്കെട്ട് ബട്ട് അപ്പം ഈ പത്ര നെമിയണ്ണുണ്ട് ഞങ്ങൾ ഉണ്ടിടിക്കാത്ത കോമത്ത് അപ്പം ദക്കുണ്ട് പത്ര തമ്മിൽ എണ്ണത് തന്നെ എത്തപ്പി നിൽക്കാൻ കീഴില്ല ബലം അവിടെ മെയിൻ ഐലൻഡ് ഒക്കെ എണ്ണ പുളുവാന്ന് കീല മടേ ഇവിടെ എത്ര എണ്ണ ഉമ്മണ വന്നാൽ ഒക്കോട്ട് ആ ഉമ്മേ തന്നെ മികത്തമ്മ മെയിൻ ഐലൻഡ് ഒക്കെ സോ ഒക്കെ മതഗതി ആക്ടിവൊക്കെ ബലുവണം ഇവരൊക്കെ അമ്മ ഹറി ആക്ടിവൊക്കെ വീഡിയോ ഒക്കെ ബലുവത്ത് എത്തി മേക്കൊക്കെല്ലാം എന്താക്കി നോണേ മേ സ്റ്റാച്യൂസ് അത്ര തിബ് വിധിയ മുളിമിടി ഗ്രിമോറ ഇട്ട് പാസ് സി ടി എ ലെഷി ഇട്ട് പാസ് സി ടി എ പി ഒ ത്രീ ഇട്ട് പാസ് സി ടി എ മാഗ്നിഫിസൻ്റ് ഇതോടെ മേ മാഗ്നിഫിസൻ്റ് ഗെയ് പി ഒ ത്രീ ഗെ സ്റ്റാച്യൂസ് തമ്മി താമ ഒന്നിലാണ് എത്തേ ഹറി ഇവകെ മേ മെത്തന ഒകളാണ് പേനെ ലൈറ്റ് ആക്മനമേ ആണോ ഇക്ക ബിന്ദു ഇക്ക ബിന്ദു ഇക്ക ബിന്ദു കേൾ ഇക്ക ബിന്ദു കീന ഒകളം തന്നെ ബൈനറി ഇക ഒകള പൊണ്ടക്കര ഐ ടി സംബന്ധ ഇതാക്ക ഇങ്ങനെ ഇങ്ങനെ തീരാണ് മുഖാന്ത് ബൈനറി കീന തന്നെ മൈ എക്സ്പ്ലെയിൻ കരണ്ട എന്നെ ഏകതമായി മെത്തനമേ പെണ്ണ ഓ കൊണ്ടേ മേ മെത്തനമേ മുണ അത്തുപാടി മേ ലൈറ്റ് ഉണ്ടാകുന്നത് മേ ബലണ്ട് മുൻ തന്നെ ആയിക്കല നിക്കേക്ക് പാരം നോട്ടുണേ ഹറി കോമരി അപ്പം ഇതായി അന്നോണേ മെന്നെ മെത്തനി അപ്പം ആയമത്തെ വെള്ളത്തിന് മെതട് മെത്തനി അട്ടടത്തമായി അപ്പം അണ്ണോ അറി ഏ മെത്തന മുഖാന്ത മേതി മേ പറയാം മെത്തന തമ്പത്ത് മുഖാന്ത എത്തിയ ബോളൊക്കെ അറി ഏ വകയെ മറ്റ ഷോപ്പൊക്കെ അണ്ണു ഇത് തന്നെ മങ്ങൾക്ക് വേണ്ട സല്യമല്ല മാൻ ഡ്രോക്കറാകില്ല ഐ തിങ്ക് ഇനിസ അപ്പം ഈ കത്ത് കണ്ണോണേ അറിയാം അപ്പം ഇതാ മെത്തനി ഞാൻ ഉണ്ടാമോ
හරි දැන් මෙන්න මෙතන පාලමක් තියෙනවා. මේ පාලමෙන් අපිට කලින් යන්න දුන්නේ නැහැ මෙන්න මේ මනුස්සයා. මෙයා කියනවා කලින් මේ පාලමෙන් යන්න දෙන්න, ඔයාලට පාලම මට හදන්න ඕනේ. ඒක ඇක්ට් 2 එකේදීත් කිව්වා එක්කෙනෙක්, ඇන්ඩ් ඒ වගේම ඇක්ට් 3 එකේදීත් එක්කෙනෙක් කියලා. මෙයා කියන විදිහට එයාට පාලමෙන් යන්න දෙන්න නම් අපිට එයා පාලම හදලා ඉවර වෙන්න ඕනේ. පාලම හදලා ඉවර වෙන්න එයාට ටයිම් ගන්න නම් අපි බොස් ෆයිට්ස් දෙකක් ඉවර කරලා එන්න ඕනේ. ඒ දෙක තමයි අපි කලින් වීඩියෝස් වලදී ඉවර කරේ. ඒ නිසා දැන් මේ අපිට පාලමෙන් යන්න දෙන්න ඕනේ. අපි බලමු මෙයා මොනවද කියන්නේ කියලා. ඉට්ස් ෆික්ස්ඩ්. හරි. සරල මෙයා එක හදලා තියෙන්නේ කියලා කිව්වා. දැන් අපිට යන්න පුළුවන්. හරි. කොහොමද දැන් මම මෙතනට ආවා. මෙතනට ආවට පස්සේ ඔන්න ෆයිට් එකක් තියෙනවා. කාඩ් බැටල් එකක් තියෙනවා. හැබැයි මගේ සල්ලි වල නැහැ. හේතුව මම කලින් අර මං පැරදුනා කිව්ව වෙලාවේදී පැරදුනේ මේ කාඩ් බැටල් එක නෙමෙයි. මේක මන් දින්න ඊටත් පස්සේ තව කාඩ් බැටල් එකක් තියෙනවා පාලමේදීම හම්බ වෙන. අන්න ඒක තමයි පැරදුනේ. ඒතොර අපිට මේක දිනලා තමයි ඊළඟකට යන්න වෙන්නේ. හරි ඔන්න අද අපි කරන පළවෙනි කාඩ් බැටල් එක තමයි ප්ලේ කරන්න යන්නේ. රයිට්. හරි මෙයා ඉලෙක්ට්‍රිෆයිඩ් කාඩ් තමයි දාන්නේ. බලමු මුලින්ම දාන්නේ මොකද්ද කියලා. එලාම් බොට් කෙනෙක් මුලින්ම එවන්නේ. අපිට එම්ටි වෙසල් එකෙන් එලාම් බොට්ට කඩන්න පුළුවන්. මොකද එයාට එක ලයිෆ් එකයි තියෙන්නේ. යාමගේ එම්ටි වෙසල් එක ඩැමේජ් කරපු ගමන් අනිත් පැත්තට එම්ටි වෙසල් එකෙන් එයා ඩැමේජ් කරනවා. ඉතුරුයක් කැඩෙනවා. නයිස්. හරි ඒක කැඩුනා. ඊට පස්සේ එයා තව කාඩ් එකක් මොකද්ද එයා දාන්න යන්නේ. ශීල් ලැචර් එකක් ආවා. නයිස්. මොකද්ද බලමු එයා දාන්න යන කාඩ් එක. එක්ස්ප්ලෝඩ් බොට් කෙනෙක් දාන්න යන්නේ. එක්ස්ප්ලෝඩ් බොට් බ්ලොක් කරමුද අපි? ඔනේ අපි ශී අනේ අපිට දෙකේ එකක් නේ දාන්න පුළුවන්. ස්කෙල්ටන්න දාමු. ස්කෙල්ටන්න දැම්මහම මෙහෙමයි. මම බෝඩ්ඩේට දෙකක් ඩැමේජ් කරනවා තමයි. මොකද ස්කෙල්ටන් දාලා එයා ඩැමේජ් කරපු ගමන් ස්කෙල්ටන් නැති වෙනවනේ. ඒත් කමන්නේ. අපි ස්කෙල්ටන් ඉදිරිය රැන්ඩම් තැනකින් දාමු. මොකද එයා නිකම්ම නැති වෙනවා. අර ස්කෙල්ටන් යනවා කොහමද? හරි. ඕකේ එයා ඊළඟට මට පේන විදිහට දාන්න යන්නේ. මට හරියට දැන් බලන්න විදිහක් නෑ. ආපුලන්නේ. හරි මේදී ඩබල් ගණ කෙනෙක්. හරි ඩබල් ගණ. හා මෙහෙම වැඩ කරමු අපිට. ඩබල් ගණ දැන් ඉස්සරහට එනවනේ ඊළඟට එන්නේගේදී. එතකොට මම මේ එම්ටි වෙසල් එකක් දැම්මොත් එම්ටි වෙසල් එකට කවුරු හරි ඩැමේජ් කරාම ඒකෙන් අනිත් පැත්තට ඩැමේජ් එකක් වෙනවනේ. එතකොට ඩබල් ගණනට අනිත් පැත්තට එම්ටි වෙසල් එකෙන් ඩැමේජ් එකක් කළා ඩබල් ගණ යවන්න බුණා. හරි අපි එහෙම කරමු. අපි මේක ගමු. හරි මේක අරගෙන හරි අපි ෂීල්ඩ් එකේ නා මෙතනින් දාලා ඊට පස්සේ අපි එම්ටි වෙසල් එක දාන්න ඕනේ මෙතනින්. රයිට්. මම බලන් දැන් වෙනවලේ. හරි අපි ෂීල්ඩ් එක දාන්න ඕනේ මෙතනින්. මෙහාට. ඕ බොඩේන අරයා ගියේ නෑනේ. ශීල්ඩ එකන්නේ ගැටනේ. හරි හරි මේ ඕ ශීල්ඩ එක ඩැමේජ් වුණේ. ඒකයි මං හිතන්නේ එයාට අනිත් පැත්තට ඩැමේජ්ජක් නොවුනේ මං හිතන්නේ. හොඳේ ඉන්සෙක් ඩ්‍රෝන්. ඕකේ අපිට කෙලිම ටේබල් එක ඩැමේජ් කරන්න චාන්ස් එකක් තියෙනවා මේකෙන්. මං හිතන්නේ ඒක හොඳයි කියලා. අපි අපි ඒක අනේ මේකෙම දෙකක් ඩැමේජ් වෙනවානේ. හරි මෙහෙම කරමු. මෙහෙම දාමු. හරි දැන් නම් මට පේන විදිහට මෙයා යන්න ඕනේ. අන්න හරි දැන් ගියා. දැන් ගියා. අර ෂීල් මං එකට ෂීල්ඩ් එක දාපු එක අපේ ඉස්සෙල්ලා මෝඩ වැඩන්නේ. නැත්තම් කලින් ටර්න් එකේදීම මේ අර ඩබල් ගණව යවන්න තිබ්බා. කියන්නේ කාඩ් එකට ඩැමේජ් කරන්න ඕනේ අනිවාර්යයෙන්ම. කාඩ් එකෙන් අනිත් පැත්තට මේ ඩැමේජ් කරන්න අර රේස ස්පයික් ඇබිලිටි එක දෙද්දි. හරි දැන් අපිට ඕකේ ෂීල් බොට් කෙනෙක් ඉන්නා. බස්ටර් 3D printer. ඕකේ ආයෙමත් මේකක් දානවානේ. හරි ෂී අපි මෙහෙම වැඩක් කරා. ෂීල්ඩ් එකේ නාව අපි ෂීල්ඩ් එකේ නාව මෙතනින් දාලා මෙයව දාමු මෙතනින්. රයිට්. මෙයාට දෙමුකෝ ෂීල්ඩ් එක. ඩේන්ජර් එකේ මං ඉන්නේ. හරි හරි හරි. දැන් මට දැන් නයිස් වැඩක් කරමුල. දැන් මට එම්ටි වෙසල් එක මෙතන දාන්න පුළුවන්නේ. නෑ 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 නෑ. එම්ටි වෙසල් එක නෑ. එම්ටි වෙසල් එක දාන්න පුළුවන්. හරි එම්ටි වෙසල් එක දැම්ම ගමන් මේ ඔක්කොම කැඩෙනවා. මම බලන්න වෙන වැඩේ.
අයිඩස් මට එක්ස්පලෝඩ් බොට්ට දාන්න පුළුවන් මෙතන හරි උනුල මන්දන් දින දිනන්න මේටර්න එක දිනයි කියන්න බෑ චාන්ස ඇත්තේ හරි ඊළඟට එන්න එකද මං හිතන්නේ මට දිනන්න පුළුවන් හරි මේ දෙන්නම දාන්න පුළුවන් හරි මට දිනන්න පුළුවන් ජීජි හරි එක්ස්ට්‍රා කොයින්ස් ආවේ නැහැ බට් දින්න එක හරි දැන් මෙතනින් පල්ලෙහාට යන්න පුළුවන් අන්න මගේ සල්ලි මල්ල මට හම්බුණා බලමු කොච්චර සල්ලි දිනවද කියලා ඩොලර් 31ක් නයිස් හරි දැන් අපිට මේ පැත්තට යන්න පුළුවන් හරි දැන් මේක තමයි මම අර පෙරදුන ෆයිට් එක ඔයගලන්ට පේනවා කලින් ෆයිට් එකෙන්ම මේ වම් පැත්තේ ෆයිට් එකක් අමාරුයි මොකද අපි දකුණු පැත්ත ඩිෆීට් කරන්න කොහොමද වම් පැත්තට එන්න ඕනේ එතකොට ගේම් එක ඩිසයින් කරලම තියෙන්නේ මට පේන විදිහට දැන් ඔල්රෙඩි මේ ඇක්ට් 3 කියන විදිහ දන්නවා. එතකොට වම් පැත්ත දකුණු පැත්තට අමාරු වෙනවා. ඒ වගේ. හරි. දැන් මෙයා එවන්නේ මොන කාඩ්ද? මේක පරදින්න ප්‍රධාන හේතුව මෙයා ටිකක් කාඩ් මේකෙදි දාන වැඩි. එක ළඟ කාඩ් දෙකක් දානවා. ඇන් දාන කාඩ් සමහර ඒවා ෆ්ලයි ඇබිලිටිස් තියෙන ඒවා. එතකොට මේ මෙන්න මේකෙම තියෙන මේ ඇබිලිටි එක වැඩක් නැතුව යන එම්ටි වෙසල් එකේ. මොකද මෙයා කෙලිම ටේබල් එකෙන් ඩැමේජ් කරන්නේ එතකොට මේක ඩැමේජ් නොවන නිසා මේකෙන් ආපස්සට ඩැමේජ් එකක් යන්නේ නැහැ අන්න ඒ ප්‍රශ්නේ තියෙනවා අස්නයිප බොට් තියෙනවා අපිට ඒක හොඳ දෙයක් හරි අපි මෙහෙ වැඩක් කරමුකෝ අපේ එම්ටි වෙසල් එක දැනට මෙතනින් දාමු එතන මෙයාව කඩන්න පුළුවන් දැක්කද අරබල් කාඩ් කීයක් දාලාද කියලා හරි අපිට ස්නයිප් බෝඩ්ගෙන් වැඩක් ගන්න වෙනවා ඇත්තරම හරි තව එම්ටි වෙසල් එකක් තියෙනවා මේ එම්ටි වෙසල් එක අපි මෙතනට දාමු හරි එතකොට ඒ වුණාත් මට තව දෙකක ඩැමේජ් එකක් එනවා ස්නයිප් බෝඩ්ගෙන් තමයි ඊළඟ පාර වැඩක් ගන්න වෙන්නේ හරි ඔන්න දැන් තමයි ඊළඟ ප්‍රශ්නේ ඊළඟට මෙන්න මෙයා දානවා හරිද ඩබල් ගන්න දානවා දැන් ඩබල් ගන්න බ්ලොක් කරන එක තමයි ඊළඟ ප්‍රශ්නේ වෙන්නේ හරි ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙයි කියලා හිතන්න පුළුවන් දෙයක් තියෙන මොකද නම් අපි මෙහෙ වැඩක් කරමුකෝ අපි අනේ මට කාඩ් එකක් ගන්න වෙනවා හරි මම මේ MDSL එකක් ගන්න හරි මම ස්නයිප බොට් මෙතනින් දාලා බලන්න මම දැන් කරන වැඩේ මම ස්නයිප බෝට් මෙතනින් දාන හරි මම කියන්නේ ඇයි දැම්මේ කියලා දැන් මෙතනින් එනවා ඩබල් ගන ඩබල් ගන මෙතනට ඇවිල්ලා මේක ඩැමේජ් කරපු ගමන් ඩබල් ගනට අනිත් පැත්ත ඩැමේජ් ලෑ යනවා යන ඊට පස්සේ මට පුළුවන් ස්නයිප බෝට් ගෙන් හරි ස්නයිප බෝට් ගෙන් මෙයාව කඩන්න හරි මෙයාගෙන් ටේබල් එකට එන එකත් නැති කරන්න පුළුවන් හරි එතකොට මගෙන් ඇත්තටම ටේබල් එක ඩැමේජ් එකක් වෙන්නේ නැහැ and මම ඩේන්ජර් ලෙවල් එකට යනවා මට ඩේන්ජර් ලෙවල් එකට යන එක නවත්තන්න පුළුවන් මෙන්න මේකේ හරිද ඒක කරන්න මට කරන්න තියෙන්නේ මේක අරගෙන එක්ස්ප්ලෝඩ් බොට්ට මම මෙතනින් දාන්න ඕනේ දැන් කෙනෙක් හිතෙන පුළුවන් අයි මේ එනර්ජි සෙල් එක ගත්තේ එනර්ජි 3ක් විතරක් තියෙද කියලා ඒ වුණත් මට මෙතන ඉස්සරහට යන්න නැති වෙන්න ඉඩ තියෙන එක ගත්තේ නැත්තම් එහෙම නම් මට ආයෙමත් එන්න වෙනා මුලින්ද හරි රවුන්ඩ් එකෙන් කරා හරි දැන් මම මෙයා ඉවර කරනවා මම බලන්න හරි නයිස් දැක්කනේ ඔන්නෝගේ මගේ ප්ලෑන් එක මම හැබැයි ප්ලෑන් එක පොඩ්ඩක් කනපිට කිව්වේ වන් කිව්වේ ස්නයිපර් බෝඩ්ගෙන් අර වම් පැත්තක ඩිස්ට්‍රොයි කරනවා කියලා නේ ඒක පොඩ්ඩක් වෙනස් වුණා එක්ස්ප්ලෝඩ් බෝට් දාන්න තීරණය කරාට පස්සේ හරි කොහම හරි දැන් මට දිනන්න chance එකක් තියෙනවා මං හිතන්නේ හරි බෝම් ලැච් රයිට් කවුද එවන්නේ ආ මේක එවන්නේ නේද හරි මෙතනින් දාමු මේක ඊට පස්සේ ෆ්ලයි බ්ලොක් කරන කාඩ් එකක් නැහැ නේ මට ඒක තමයි මෙතන තියෙන ලොකු ප්‍රශ්නේ හරි මේක මෙයා කවුද ආ දෙකේ දෙකේ එක්කෙනෙක් ඕකේ ඕකේ මිටිය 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 හරි
හරි මෙයා කවුද ඊළඟට එන්නේ? අතන ආතන එක්ස්ප්ලෝඩ් වෙන්නේ. හරි මිටියෙන් කඩන්න වෙන්නේ මෙයා. හරි එයා කඩලා ඊට පස්සේ මම මෙයාව දානවා. එතකොට මේ ෆ්ලයි එක නැත් වෙනවානේ. ඕකේ කාඩ් සෙට් එකම ගියා. අවුලක් නැහැ. ශීල් බෝඩ්. ඕකේ මෙයා කවුද දාන්නේ? බෝම්බ එක නැ ෆ්ලයි එක නැනේ. හරි අපි ශීල්ඩ් එක නැ දාමු මෙතනින්. මෙයා දාමු මෙතනින්. හරි දෙකයි. හරි දෙක ඉවරයි. හරි දැන් මේක ප්‍රශ්නයක් මට. ඒක ඩිස්ට්‍රොයි කරගන්න වෙනවා. ඩයිමන්ඩ් ඩබල් ගණ කෙනෙක් කියලා දැන් ඩබල් ගණව නැති කරන්න ඕනේ මම. ඒකට මම මෙහෙම වැඩක් කරන්න මම මේ කඩලා මෙයා බෝම්බෙනේ දෙන්නේ නේ. හරි මෙයා බෝම්බෙනේ. අපි බෝම්බේ ප්ලාන් කරොත් එහෙම එයාගේම එකක. හරි ඔව් එයාගේම එකක අපි බෝම්බේ ප්ලාන් කරොත් අපි යාගේ මේක බොහොම ප්ලාන් කරමුකෝ. මං හිතන ඒක අපිට වාසි වෙයි කියලා. මං එම්ටි වෙසල් එක දානවා මෙතන. එතකොට අනිත් පැත්තට ආයමත් මේ ඩබල් ගන යනවා. හරි දැන් කවුද මේ? නයිස්. එකක් ඩැමේජ් එකක්නේ. හරි ඊළඟට බස්ටර් 3D ප්‍රින්ටර්. ඕකේ හරි මේ සරෙන්ඩර් වෙන්න ආවනා. ඇක්සෙප්ට් සරෙන්ඩර්. මූණ බලන්නේ නෑ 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 සරෙන්ඩර් නෑ. මේක මට දැන් දිනන්න පුළුවන්. හරි හරි මේක ආදෙන් මන් දිනු මන් දිනු මන් දිනු මන් දිනු. මම කවුද? ස්වැබ් බොට්. ස්වැබ් බොට් අපි දාමු. අපි අපි මෙයා ඩිස්ට්‍රොයි කරලා ඔමින්න අපි හරි අපි මෙතන ස්වැබ් බොට් දාමු. හරි මන්දිරු කෝදේ කොයින්ස් ඔන්න කොයින් සම්බෙන එක වලක්වන්න තමයි අරය සරෙන්ඩ වෙන්න කියන්නේ. හරි හරි ඔන්න දැම්ම ෆස්ට් ටයිම් තමයි මේ පැත්තරාවේ. හරි නයිස් නයිස් නයිස්. ඔන්න වම් පැත්තේ චෙක් පොයින්ට් එකට ආවා. අයිටම්ස් 100% චාර්ජ්ඩ්. හරි එතකොට අපිට එනර්ජි සෙල් එකේම හම්බුණා එමත්. දැන් අපි ඉන්නේ මේ වම් පැත්තේ. බොට් ස්පෝනර් 100% ඔෆ්ලයින්. හරි ඔබලන්ට පෙන්වන මැප් එක. අපි දැන් ඉන්නේ මෙන්න මෙතන වෙස්ටර්න් බුටෝපියා. දැන් අපි යන්නේ මොන එකටද? අපිට PO3 ගේ තැනට යන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට මැග්නිෆිසන් ගේ තැනට යන්නත් පුළුවන්. සින්ස් මේක PO3 ගේ ඇක්ට් එක නිසා අපි මුලින්ම යමු මැග්නිෆිසන්ට්. අපි අන්තිමේට බලමු PO3 ගේ ඇක්ට් එකේ PO3 ගේ ලොකේෂන් එක ගියා මොන වගේ දෙයක් වෙයිද කියලා. හරි අපි පල්ලෙහාට ගියත් මං හිතන මැග්නිෆිසන් ගේ තැනට යන්න බලුවා. මැග්නිෆිසන් ගේ දේව. හරි මේ දෙන්නේ මතකද යා කාඩ්ස් ප්ලේ කරද්දී මේ වගේ අර එක එක මේ නිකන් මැනික් කැට වගේ වගේක් ඕන වුණා ප්ලේ කරන්න. ඒක තමයි මෙතන මේ වෙන්නන්නේ. යෙප් ඕනෝ. යෙප් ආයි ෆෝගට් අ පීස්. You have legs, stand up and get it. It's in the smelter room, floating above the smelting machine. I can't let you go further until I have it. Okay, ඉස්සරහට යන්න බැලු මොකද්දයක් අපි අරගෙන එනකන්. හරිද? ඔන්න අපිට ආයෙමත් නැගිටින්න chance එකක් හම්බුණා. ඒ වගේම අපිට මේ clock එකේ මොකක් හරි එකක් කරන්න දෙනවා. එක්කෙනෙක් comment එකක් දාලා තිබ්බ වෙලාව 4. හරිද වෙලාව 4 කරන්න කියලා මේකේ. මම කමෙන්ට් එක දැක්කා. මම 4 කරන්න දෙපාද කියලා ඕගොල්ලන් මේ වීඩියෝ එකේ කමෙන්ට් එකක් දාන්න. මෙහෙම 4 කරන්න එපාද හාද කියන එක මම අහන්නේ. ඒක නිකන් ස්පොයිලර්යක් වගේ නේ. නිකන් හරියටම 4 වෙන්නේ සමානට කරන්න ඕනේ. බට් මට 4 කරන්න ඕනේ ඇයි කියන්න මුකුත් හේතුවක් හම්බුනේ නැහනේ. එහෙම හේතුවක් හම්බුණාට පස්සේ මම හේතුව අනුව ඇත්තටම ඇයි 4 කරන්න කියලා තේරුම් අරගෙන කරන්නද නැත්නම් මේ අර ඕගොල්ලන් කියනවාට 4 කරන්නද මොකක් හරි වෙයි සමානට 4 කරොත්.
ඔල කමෙන්ට් එකක් දාන්න. මොකද දැන් සමහර කට්ටිය ඇත්තටම දන්නේ නැහැ ඇයි හතර කරන්න ඕනේ කියලා. දැන් මම කිව්ව නිසා දැනගන්න කට්ටියක් තියෙනවානේ. අන්න එහෙම කට්ටිය කියන්න මම ඒක කරන්න දෙපාද කියලා. ඕකේ අපිට යන්න මේ පැත්තට වෙන්නද පුළුවන්. ආ නැහැ මෙතන ඉන්නේ. අපි කලින් මේ පැත්තට ආවා. ආ මේක වෙන්නේ ස්මෙල්ඩ් රූම් එක. ඔ ඕකේ. ආ මෙතන යන්න බෑ අපි මෙතන මේ ඔ පොඩෙන් පොඩෙන් මෙතන ඔ ආ මෙතන මොකක් කර කරන්න. You you draw your energy got you have full energy. මරේ මන්නේ ගත්තම ඈ මොකද කරන්නේ? You draw your energy bot ආ got නෙමෙයි bot you have full energy. මොකද කරන්න කියන්නේ? You draw your energy bot. You have full energy. Okay. Remember that you are about to die from an insect rod. You draw a L3P bot. L3P bot can. Okay. Make it a made again. Hurry. අරකට මූණ දෙයක් කොනද? හරි එකට ඒ මූණ දෙක. You successfully perform the great transcendence. Okay. තුනම දෙමු. ආ නයිස් ඒක හරි. මෙතන තයි එක මට හරියට තේරුණේ නැහැ මුලින් කමන්නේ. දැන් තව එකක් තියෙනවා. Enter the correct sum. මේක මොකක්ද නැහැ මේ කරන්නේ. අර මේ අපි අර human කෙනෙක්ද robot කෙනෙක්ද බලන්න ඔය websites වලට යද්දී අහන්නේ. ඒක ඇත්තට මගෙන් අහනවා. robot කෙනෙක් එන්ටර් ද කරෙක්ට් සම් 7293 කීය 93 12 හරි එන්ටර් ද කරෙක්ට් සම් මේ මෙතන මෙන්න මේක මං හිතන්නේ සම්බන්ධයි ඈ මෙතන උත්තරෙන් 2 දෙපැත්තටම යනවනේ එතකොට 4යි මේකේ තිබ්බා මේ දෙකක් යනවනේ දෙපැත්තටම එතකොට 4යි 4 4 8යි 8 4 4යි හරි මේකෙන් දෙකයි ආය දෙකයි මේකෙන් තුනයි පහයි පහයි මෙතන දෙකයි හතරයි හයයි හය පහ 11යි මේක 11යි හරි නයිස් ඒක හරියට කරා වුණ වෙනම් පුළුවන් මේ දැන මතකයි නේ ඔයගලට මේක අර ඇක්ට් 2 එකේ අපි ගියපු ෆැක්ටරි එකම තමයි හරි තව එකක් waiting for network which sigil is represented මොකද්ද මේ okay no idea මොකක්ද තියෙන්නේ කියලා හරි හරි ඒක හරි දැන් මේක බලන්න අපිට waiting for network ඇයි මේක waiting කියලා තියෙන්නේ මොකක් කරේ අපි කරන්න ඕනේ ඒක මුකුත් කරන්න බෑ. ඇත්තට මේක මුකුත් කරන්න බෑ. හරි. කමන්නේ. අපිට මෙතන මුකුත් කරන්න පුළුවන් බෑ. ඕකේ. ඕ ඕකේ. ඒක මං හිතන්නේ ඒක තමයි අපි ගන්න ඕන වෙලා තිබෙන්නේ. මේ අරක ඒ මේ අර ලෙෂීගේ බොට් විදියට අපි හිතපු එකෙන් හම්බෙච්ච එක මේ එකෙන් ෆොටෝ ගන්න ලබේ. නයිස්. නයිස් නයිස්. ତර මෙතන මේ මේක මම දැක්ක ඇත්තම කලින්. එනකොට මම ඒක ඇත්තට කියා කරේ නැහැ. මෙතන යද්දි මම දැක්කට ඒ වුණාට මම හිතන්නේ මේ තියෙන්නේ මොකක්ද දන්නවද? අර මේ අපි ග්‍රිමෝරගේ බොට් වගේ එකක් ඩිෆිට් කරේ. ඒක මතකද අර අපේ මේ hard disk එකේ තියෙන දේවල් මේ අර ස්කෑන් කරන්න වගේ පටන් ගන්නකොටම අර යා නිකන් අතින් එකපාරම නිකන් එලියක් දාලා වගේ එකක් ගත්තේ. අන්න ඒක තමයි මේ තියෙන්නේ මං හිතන්නේ. and ඔයගොල්ලන් මතකද act 1 එකේදී ලෙෂීගේ ලොකේෂන් එකේ කැබින් එකේ අර තියෙන මේන් ඩෝ එකෙන් එළියනුත් ආවේ මේ ලයිට් එකමයි කියන එක. මේ සවුන්ඩ් එකත් එක්ක. මේ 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 දෙයමයි ආවේ. බොඩේ මම පාර වැරදිද ගියා. ඒ. ඒ. ඒ මෙතන. ඒ බොඩේ මෙතන. මෙතන අර පැත්තට මේ දාන්න ඕනේ.
පොඩේ අන මේ අපි කරපු ආමන් අර බඩුගෙන බඩුගෙන යප් ගුඩ් ලෙට්ස් ඇටච්ට් නයිස් this thing lights up when you have a gem vessel hearts in play your empty vessels are now filled with gems check it out okay lassana you can change the color of the gems you draw from your side deck right medin gems are try it press 1 अरे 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 तेरह तेरह मैं अब विस्तर बला पड़े क्लिक कर पोता मतलब मैं मैं कि आप मुख्य मैं एक्टॉन के दी ये तो मैं राइट क्लिक करा अरे दबे मैं विस्तर आ बोला ओके मैं तीन एक बैन आप दुन टाइम හරි මෙතන කාඩ් බැටලයක් තියෙනවා මෙතන මොකද ආයි you will pick a card now and I'll gemify it gemify from then on having a green gem will increase its health having an orange gem will increase its power and having a blue gem will lower its energy cost nice you will see කවද අපි අප්ග්‍රේඩ් කරන්නේ එනකවරුනේ ඩබල් ගණව ඩබල් ගණට දැන් දෙන්න පුළුවන් තරමක් පවර්ස් දීලා තියෙන්නේ ඉඩත් නැහැ ඒක මං හිතන්නේ පවර්ස් දාන්න නයිස් see those things in the corner ආවෝ දැක්ක දැක්ක they light up when you have the right gems you'll see හරි අපි එන යමු අපේ පළවෙනි කාඩ් බැටල් එකට මේ බම් පැත්තට ආවට පස්සේ හරි දැන් වා මේ බලන්න මෙන්න අපිට කොළපාටයක් නේද ඕනේ එමරල් වෙසල් කියලා මෙන්න නිකම්ම ප්ලේස් කරලා දෙනවා ඒක මම නෙමෙයි දැම්මේ ඇන් ඔපෙනන්ට් ගාව තියෙනවා මොකක්ද අමුතු කාඩ් එක ඒක නම මට පේන්නේ නැද්ද अरे मुखर तीन अटैक पाव के तुना तीन नॉट गुड अरे अब मैं तेम अरे मेक हाथ रख के रहा मेरा अभी मेक प्ले कर अपनी सहने ओके अभी दम के दान में अरे नाइस कार्ड देखे मैं गया कमन है හරි මෙන්න තව එකක් එකක් තව මෙතන ඉඳන් ස්කෙල්ටන් ව අපි ඊළඟ එක දාමුනේ හරි දැන් ආයෙමත් මේකක් අරගෙන ඔන්න මම දැන් තියෙන එනර්ජි තුන පාවිච්චි කරන්නේ මෙහෙම එකක් මෙතනට දානවා ඇන්ඩ් ස්කෙල්ටන් ගේ මම ටේබල් එක ඩැමේජ් එකක් කරනවා अरे दम मेक मुखद मट मे वेसल के पुलवांग मेक नर अरे नाइस दिखे कम බස්ටඩ් 3D printer මේ කවුද මේ ඉන්නේ ස්වැම් බොට් කෙනෙක් කියලා ආය ස්වැප් වෙලා අර ලොකු ඩැමේජ් එකක් කරන්න කියන්නේ හරි කමන්නේ හරි අරය තුනක් දැන් ටේබල් එක ඩැමේජ් කරන්න යන්නේ හරි මම මෙහෙම කරන්න ඕනේ මම ස්වැප් බොට් දානවා අන ඉන්සෙක්ට් ඩ්‍රෝ අර ඉන්සෙක්ට් ඩ්‍රෝ එක මෙතනින් දාන්නකෝ
හරි මට මෙහෙම ප්ලෑන් එකක් තියෙනවා. හරිද ගයිස්, මම ඉන්සර්ට් රෝන් මෙතනින් දාලා ඊට පස්සේ මම ආයෙමත් මේක අරගෙන හරි ස්වැප් බෝඩ් එක මම මෙතනින් දානවා. ඊට පස්සේ මම මේක එන් කරනවා. ඔන්න හරි දින ලිවරයි මට. හැබැයි තව ප්ලෑන් එක තිබ්බ, ඊළඟට යන්නෙකුත් ගිහිල්ලා තවත් දෙයක් කරන්න. හැබැයි මම දින ලිවරයි. නයිස්. මෙතන මොකද්ද? තවත් එකක් නේද, ජෙමිෆයි කරන එක. හරි දැන් මොකද මොකටද අපි එක දෙන්නේ? අපි මේ සැරේ ස්නයිප බොට්ට දෙමුද? ස්නයිප බොට්ට හොඳයි. ඩු වි හෑව්? හරි නයිස්. හරි නයිස්. ඔන්න ස්නයිප බොට්ටත් අපි දුන්න එක. හරි දැන් මෙතන යටට යන්න පුළුවන්. ඕ මෙතන මොකද මේ අයි කරන කියන්න මොකද? මේ නළු කාඩ් සම්බෙන අපිට ජෙම් ඩිටොනේට. ඕකේ මේ මොකද? ගොරෝනජ් විසල් 49ER. ගොරෝනජ් විසල් ජෙම් ඩිටොනේට. ඕකේ ජෙම් කඩන්න පුළුවන්. මේක මොකද්ද මේකෙන් කරන්නේ? මම හිතන මේක හොඳයි කියලා. මොකද මේකෙන් මෙවල මේ දෙකම අපිට ගන්න පුළුවන් පාට දෙකෙන්. එනිසා මම එක ගත්තා. හරි අපි එනවා යම් මෙතන තියෙන එකට. මොකක්ද දන්නේ? ඒක ටිකක් භයානකයි වගේ සයින් එකෙන් පේන්නේ. බෝම්බ එකක්. අපිට ඔය වගේ එකක් කලින් සෙට් වුණානේ. හරි හරි දෙවෙනි පාරට මෙහෙම එකක් සෙට් වෙන්නේ. මේක මේ ටර්න් පහකින් අපි ඉවර කරන්න ඕනේ. ටර්න් පහකින් 10කින්ද මන්ද? මෙන්න මෙයාට බේලියම් තියෙන එමරල් වෙසල්ස්. Not good. හරි. එමරල් වෙසල්ස් ඇටැක් කරන්නේ නැහැ නේ අනිත් පැත්තට. හරි කමන්නේ. හරි පහයි. මෙතන එකක් ගමු. ලොකු කාඩ් එකක් ආවේ. එක්ස්ප්ලෝඩ් බොඩ්, එක්ස්ප්ලෝඩ් බොඩ් දාමු මෙතැන්ට. හරි හරි දැම්මට දැම්මට ස්නයිප බොඩ් අතේ තියෙන නිසා වැඩක් කරන්න වෙනවා. නැත්තම් මම පරදිනවා ටයිම් එක ඉවර වෙලා. හරි මෙහෙම වැඩ තමයි කරන්න වෙන්නේ. හරිද? දැන් මෙයාගේ මේ මේ තියෙන කට්ටිය කඩන්න නැද්ද බෑ? මට මිටිය පාවිච්චි කරන්න වෙනවා. මිටිය පාවිච්චි කරලා මම එමරල් වෙසල් එක කඩනවා. කඩලා මං එතෙන්ට දානවා ස්නයිප බොට්ට. එතෙන්ට ස්නයිප බොට්ට දාලා ඊට පස්සේ මම මේ එමරල් මෙන්න මේ කඩනවා. හරි ඊට පස්සේ අරගෙන 3ක් ඩැමේජ් කරවුවා. එකද කරපුඩි බෙට. හරි හිනා මූනේ ඇඩි. හරි දැන් පඩෙන් මේක දාන්න පුළුවන්. හරි මේක දාන්න පුළුවන්නේ. තවයක් කඩන්න වෙනවා. තවයක් කඩන්න වෙනවා. ස්නයිප් එකෙන් තමයි ගේම ගහන්න වෙන්නේ. හරි ආයෙ කඩමු අපි මේක. හරි මේ කඩලා ඊට පස්සේ මොකද දාන්නේ අපි? මේක දාන්න බෑනේ. මේක දාමු. හරි හරි දැන් මේ කඩමු. ඕ මයි ගොඩ්. හරි ඕකේ 6ක් ඩැමේජ් කරන්න පුළුවන් විදිහක් තියෙනවා දැන් මට. and මට මේකෙන් දෙකක් ඩැමේජ් කරන්න එකක් හදාගන්න පුළුවන් බෑනේ මෙතන. පුළුවන් නේ. පොඩේ ඔව් මෙහෙම එකක් කරන්න. පොඩේ මන් දන්න එක්සැක්ට්ලි මම මොකද කරන්න ඕන කියලා. මම මේකත් කඩලා
මේක දානවා මෙතනින්. හරි, ඊට පස්සේ මම මේක එන් කරලා මේකත් කඩනවා. හරි, එකයි. හරි හරි, දිනන්න පුළුවන් දිනන්න පුළුවන්. එකයිනි කොහොමත් තියෙන්නේ, ඒ නිසා මෙයව කඩම. හරිද, මෙයව කඩලා එකක් ඩැමේජ් කරන එකක් දාමු. සබ්බොට් මෙතනින් දාමු. හරි, ටේබල් එකට. හරි, ඉවරයි ඉවරයි, දිනල ඉවරයි. You did it. You stopped it from exploding. Nice. You are a hero. Is that enough? Congratulations. ඒතිනේ. හරි, අපිට බවුන්ටියක් ඇවිල්ලා. Not good. Ah, kawda me. Ho, a traveler. These parts do not see many. You wish to pass these blades? Fine. Okay, kiwi diyanam hondara nika. Hari, metana tiyenne mokadda na? Ekata man yannonne me patte. Issarada. Tawa issarada. මේ ගියපු පැත්තෙන් මද අපි යන්නේ. නෝ අයිඩියා, මේ එකම වටයක් යනවාද කියලා. ආ, මෙන්න මෙතන තව එකක් තියෙනවා. ආ, අයමත් කාඩ් එකට අපිට අර මොකද්ද ජෙම්ටිෆයිද මොකද්ද කරන්න නම්. This time අපි මොකටද අපි ඒක දෙන්නේ? මෙයාට දෙමුද? මෙයා නිකන් දාපු ගමන් යනවා තමයි. අන තම ශීල් බොට් දෙවනේ ඩීසන් කාඩ්ය ශීල් බොට් කිය. හරි, ශීල් බොට් ඔන්න අපේ ඇබිලිටි එක දුන්නා. හරි, දැන් මෙහෙට මට දැන් ගයිස් පාර මතකන්නේ මං ගියපු පැත්ති මොනවද නැති පැති මොනවද කියලා. අම අපි ගිය පැත්තන. හරි, මේතන්ට තමයි යන්නේ. මොකක්ද එතන දී? We are going to trade now. Trade. මොකද අපි ගන්නේ? Gem Guardian. Aimbot එකමද? Question mark ඇතින ability එකත්. ඒ නිසා අපි ගමු. Now give me something. Okay, යාට මොකක් කරේ ඕනලු? මොකද්ද අපි යාට දෙන්නේ? අපි යාට මොකද්ද දෙන්නේ? අපි යාට ඔය ඇටැක් වගේ බින්දුවක් තියෙන මොකක් හරි දෙමුනේ. ෂීල්ඩ් එකක් දෙන්නත් පුළුවන්. ෂීල්ඩ් එක කරලා දෙමුනේ. අපිට ෂීල් ගන්න පුළුවන් අර ටෝටම් එකක් එක්කත් තියෙනවනේ. අපි ඒක දෙමු යාට. හරි, මෙන්න එක්ස්ට්‍රා කාඩ්. හරි, මොනවා මෙතන තියෙන්නේ? ෂීල් බොට්. ආයෙම ෂීල් බොට් කෙනෙක්. ඊට පස්සේ බ්ලින්ස් වෙසල් කියලාක් එක. මේක මරු මේවර. මේක දාන්න අපිට පහක් ඕනේ නේ. හැබැයි අන්න එතන ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි කමන්න එක ගම අපි එතන. ඒකට අපිට පුළුවන් වුණොත් පස්සේ අර ඩබල් දෙපැත්තර ඩැමේජ් කරන එක දෙන්න. එතකොට හයක් නේ. ඕකේ, ඔන්න ෆයිට් එකක් අපිට. මෙහෙම ෆයිට්. හරි, මෙහෙම ෆයිට් එක සෙට් වෙනවා කියන්නේ අපි බොස් ෆයිට් එක ළඟයි. හරි, බැරියස් දාලා තියෙන සෙට් වෙනවා කියන්නේ. හරි, කවුද එන්නේ අපිට ඇටැක් කරන්න? ෂීල් බොට් කෙනෙන්නේ. හරි, අය කවුද එන්නේ? බෝම් එකෙක් එනවා. ඩබල් එච් එකෙක් එන්නේ. Not good. මේක නම් ගයිස් පරදින්න වගේ වෙන්නේ මට හිතෙන්නේ. එත් අපි බලමු. හරි, අපිට අපි මේ අපි මෙයාව කඩමුකෝ. මේකේ
හරි අපි මට තව කාඩයක් ගන්න පුළුවන් නම් මේක ඊස් දිනන්න පුළුවන් ඒ බෑන් හරි අපි මෙහෙමයි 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 මෙයව කඩන එක හොඳ ඒ කඩන එකද හොඳ මුලින්ම අපි මෙහෙමයි දෙකෙන් එකක් අනිවාර්යෙන් කඩන්න පුළුවන් ඒ මොකද්ද කඩන්නේ කියන එකයි ප්‍රශ්නේ මෙහෙම කරමු එකක් බ්ලොක් කරලා එකක් කඩමු අපි මේක මෙතනින් දාලා හරි ඔහොම කරමු නයිස් ඕ බවුන්ටි හන්ට ෂිට් that scalps or yours fetched me a pretty penny last time but shoot Maxim is always up for rematch aman ekasara me peradda hari kohari oy inne bounty hunt sala karada rakkana den ya hari megamu meage me amaru wenna edana me meya life ekak hatai එකයි කේස් එක හරි මෙතන දාමු ගියා ටික වෙලාවකට හෝල් කරන්න පුළුවන් හරි නයිස් ඌබි බෙස මෙයා මෙතන දාමු මෙහෙ වැඩක් කරන්න වෙනවා අපිට මේක මෙතන දාලා ඊපස් ස්වැප් බෝට් අපිට මට අර එනර්ජි සෙල් එක නැහැ කියන්නු දැන් එන දෙකක් ඩැමේජ් වෙනවා නේ බවුන්ටි හන්ට නිසා පරදින්න යන්නේ ගයිස් මං හරි ගයිස් පරදින දැන් පරදින ඇයි මෙයා මෙතනින් ඩැමේජ් කරන මෙයා මෙතනින් ඩැමේජ් කරන මූව වෙලා මෙහෙන් ඩැමේජ් කරන ඉවරයි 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 හරි මොනවා කරන්න දෙවි හරි ඔන්න බලන්න පරදින විදිය හරි කමන්න බවුන්ටිය කියන්නේ හරි අයමු මෙතන්ට අයමු මෙතන්ට හරි අද මැග්නිවිසන්ට පරද්දන කොහම හරි හරි මේ කොතන දින්නේ අර වම් පැත්ත කෙලවරේනේ කොච්චරම් මං ආවද දන්නේ එතකොට හරි පාර වාගේ අපි එතනින් ගියේ කොහෙටද වා යටටද ඕනේ යටටනේ යටට මියංගෝ ඊට පස්සේ දකුණට යටට පොඩි දුරේ වෙලද හරි අවුලන්න දැන් බවුන්ටි එක නෑනේ දැන් අපිට දිනන්න පුළුවන් හරි දැන් අපි මෙතනින්ද හරි තව එක්කෙනෙක් ගමු අපි මෙතන හරි මේ මේ මේවැයිම කඩන්න පුළුවන් මේවා මේ අනිත් පැත්තට ඩැමේජ් කරන නිසා ඒ නිසා අපි එතනින් මේවා දා හරි මේක මම මෙතනින් දාන්න මොකද අපිට මේවා කඩන එක වැදගත් එක්ස්ප්ලෝඩ් බොට්ට වඩා ඊට පස්සේ ස්කෙල්ටන් එකක් දාන්න මෙතනින්
ඇගර ඉලෙක්ට්‍රෆයි වෙලා දී නිසාදමටිය කමාර වැඩි මෙමකක්ද මේක විතර එන ඉලෙක්ට්‍රෆයි වෙලාදී හරි දැ මේක මෙතනින් දැම්මොත් මේක මෙතනින් දැම්මොත් මේක මෙතනින් දැම්මොත් අපට දෙකක තව ඩැමේජ්ජක් එනවා ඔහෙම කේසයක් තියෙනවා හරි කමන්න දෙකක් ඩැමේජ් වෙනවා දෙකක් ඩැමේජ් වෙන එකත් කරන්න දෙයක් නැහැ නෑ නේ දෙපැත්තට රයිට් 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 හරි ගියානේ හරි එන හරි එන හරි එන හරි දැන් ඉතින් ඩබල් ගණව දාන්න තියෙන්නේ බයත් නැතුව හරි දිනලිවරයි ජීජි නයිස් එනි අයිටම්ස් බැක් ඔන්ලයින් බොට්ස් ෆෝනර්ස් ඔෆ්ලයින් හරි අපි දැන් මේ ඉන්නේ එතකොට මෙන්න මෙතන හරිද දැන් එතකොට මේ ඉන්නේ මැක්ටිවිසන්ගේ ලොකේෂන් එක අනිවාර්යෙන්ම එතන මොකක්ද අර පැත්තට සිග්නල් එකක් යවනවා හරි the guy who used to live here was a major drag though I'll admit he was not dull guy had a plan for every eventuality that is expected for the great transcendence okay hari mona hari ganna da api රොබෝ බක්ස් මොනාද මේ මේක මොකක්ද මේ අර පින්සල නේද අරයාගේ ඒක අපිට ගන්න පුළුවන් සල්ලි දීලා 6 රොබෝ බක්ස් මේක 25 වන්නේ අපි ඒක ගම බලන්න අරයාගේ පින්සල ඔය තියෙන didn't know it would do that but okay මොකද්ද මේ 4 කියලා එකක් ආවා maybe මේ අංක 4 කියන එක අපිට පස්සේ ඕන වෙයි කඩාර දන්න no refunds oh you mean එකකින් වැඩක් උන්නේ නිකන් අර හතර කියලා මේ වුණා ඒ කියන්නේ අපිට වැඩකට ඇති දෙයක් උන්නේ නැද්ද ඒ කියන්නේ යා කියන්නේ නිකන් ඒකේ පේන්ටි අබ්බිම ගෑවුණා එච්චරයි සල්ලිය ගියා අගුරුවට රද්දන මේ පාරනම් මේ මැග්නිවිසන්ට් අපේ සල්ලි කෑවා බොරුවට හරියන්නේ දෙමු වැඩි දෙමු කමුවද කමු කියන්නේ ඒවා කනවා කෑමක් වගේ එක පාර කාඩ් දෙයක් දැම්ම කියන්නේ කෑමක් වගේ ගත්තමයි එක්ස්පලෝඩ් බොට්ගින් අපිට හැබැයි වැඩක් ගන්න පුළුවන් මෙයා මොකක්ද මෙතන එක එකක් දානවානේ මෙයා දාමු මෙතන හරි අපිට මෙහෙම වැඩක් කරන්න පුළුවන් හරි අපිට යාගේ කාඩ් කීප එකට වැඩක් දෙන්න පුළුවන් බඩි නෑමන දාන්නන්නේ හරි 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 මෙහෙම ස්නයිප බොට්ට දැම්මොත් මෙතනින් හරි ඉට පස්ස අප මෙන්න මේකට ඇටැක් කරොත් අපිට මේ කඩන්නත් පුළුවන් අන්න බලන්න ආයකෝ ඒකට ලයික් දෙයක් තිබිලානේ හරි අවුලන්නේ අවුලන්නේ දැන් අපිට මේ දෙකම කඩන්න පුළුවන් ඊළඟ එකේ
Okay, aimbot. හරි මේක ඇබිලිටි එක වෙනස් කරානේ මොකකට අර ඒ කියන්නේ ක්වෙස්චන් මාර්ක් එකක් තිබේ දැන් මේක අර බෝල් ටවුන් ඇබිලිටි එකද හරි මේ තුනම කඩන්න පුළුවන් අපිට මේක දාව මෙතනින් මේ බලන්න මෙන්න මේ ඊළඟට එන්න තියෙන එක හතරක එකක් එන්නේ කාඩ් ටිකටම දැන් වැඩක් දෙන්න යන්නේ මං හරි මෙන්න බලන්න හරි ඔන්නෑ ඔන්න බලන්න දැන් හරියක් කරන විදිය ඉන්න කවුද එන්නේ දෙකේ එක එන්නේ හරි දෙකේ එකනට වැඩේ දෙමු අපි මෙයාව දාමු හරි මෙයාව දාලා ඊට පස්සේ අපි මෙයාව දා හරි ඊළඟට ඩබල් ගන මෙඉන්නේ ලොක්කා හරි අපි දෙනු තව එක රවුන්් ඇත්තිය හරි වුණත් මන් දිනන්න ඕනේ හරි දිනු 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 ඉවර අර පේන් බ්‍රස් එකෙන් කරපු වැඩේට මම පරද්දනවා මෙයා අර ඊළඟ ෆයිට් එමේ අර අරකේ වෙච්ච විදිහටම තමයි යන්නේ අපි මේ එක එක ෆ්ලෝගින් ෆ්ලෝග එකට උඩට යන්නේ ඇක්ට් 2 එකෙත් තමයි හරි හරි මෙයා දෙකේ එකක් නේ ඕකේ ඕකේ ඊළඟ දෙකේ එකක් ඊළඟට මේකනේන්නේ හරි එතනින් දාමු හරි මෙතන එකක් ගමු කවුද මෙයා එවන්නේ මේ මොකද මේ ජෙම් ගාඩියන් හරි කාඩිවරයි ඊළඟට යා කවුද වන්නේ හතරක එක්කනේ නෝ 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 හතරක එන්න ඉඩ දෙන්න මම ඊළඟට කවුද එක්ස්ප්ලෝඩ් එක්කනේ හරි එම්ටි වෙසල් වලින්ම දෙ වැඩේ දෙන්න පුළුවන් ඈ අන්න බලන්න හරි කාඩ් ටික මෙවරයි හරි දැන් මම ඩබල් ගන්න ඉන්නද උනේ දැන් දාම ඩබල් ගන්න GG නයිස් හරි ඊළඟ චෙක් පොයින්ට් එකට ආවා සුපිරි your items are replenished okay and those boards back there are permanently offline හරි උඩට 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 all right ඊළඟ boss the super board well you'll see හරි මෙයා මොන වගේද මෙයා අනිවාර්ය මැග්නිසන්ට සමානත්වයක් දක්වන්න ඕනේ there isn't one there's no boss for this level that's your job please paint me a face දැකන පේන් සීන් නැතින අයට මූුණක් දෝන කියන්න එ ලස්සන මූුණක් දෙම පියාට හම හිනා මූුණ වරුණේ නැබැබැගේ කස්ට් ඇස් දෙක වරු මේක වරුණේ හරි දැන්කෝ හරි ගා ඇම්බෝන්
I feel as though I can breathe now. Another thing, I will need a special power, a game rule to call my own. You painted me such a beautiful face, so please. කාණ්ඩයි අපි තමයි මෙයාට කරන්න පුළුවන් දේ ඩිසයිඩ් කරන්න. Every time your turn starts, you play a card. Every time you play a card, every time a card dies, every time you play a card, මේ යට එක වෙන්නේ. මඩ මඩ මඩ. Every time you play a card, a random card is played. මම play කරන card එක නෙමෙයි play වෙන්න වෙන එක. Okay. උඩ එක කරාම යට එක වෙන එක වෙන්නේ. Every time your turn starts, a random card is played. Every time a card dies, every time card dies, a random card is played. ඒක හොඳයි නේ, මම කාඩ් දැන් නැති වෙච්ච ගමන්. හැබැයි මේක මෙයාට වෙනවද දන්නේ. You lose one life. One life means energy card. A random card takes damage. I play. No. One of my cards gains nano armor. All cards take one damage. A random card is played. You lose one life. Every time you play a card, a random card is played. Every time your turn starts. Make them. Every time a card dies, alu card dene ke hundre. All card take one damage. One of my cards gain nano. Make one. Every time a card dies, all card take one damage. Mage samara card age ne hemen diyenne. Medra make hundai kela. Good, this could work. One day care again. Every time a card dies, all card take one damage. So may I card take win on a let's see how this plays out. Okay. Swapboard can a patanga there. Alright. ඕකේ අපි මේක දාන්න ඕනේ මෙතනට. හැම කාඩ් එකම නැති වුණා තමයි ඇත්තටම. ඒක මාරුවේ. Explode bot. යා කවුද වන්නේ? මූ වෙන එක නනේ. මඩත් මට එම් බොට් එම් බොට් මේ සරේ අරන් තියෙන ඇබිලිටි කර මූ වෙන එක. හරි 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 හරි. මෙයාව මෙතනින් දාමු පොඩ්ඩේ. හරි පොඩ්ඩ බලන්න දැන් වෙනවාඩේ එලාම් බොට් මේකෙන් දෙයක් කෙනවානේ. හරි මගේ කවුද මං ගවෙන්නේ. හරි මට මෙයාව දාන්න බලන්නේ මෙතනින් පස්සේ මෙයාව දාම් මෙතනින්. හරි
හරි හැමේ ගම නැති වුණා මරු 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 හැමේ ගම නැති වුණා මං දිනන්න යන්නේ ඇත්තටම ඇත්තටම කිව්ව ඇත්තටම හරි දැන් කෙනෙක්ද ඇයි මං අතනින් දැම්මේ නැත්නම් අරක බ්ලොක් කරේ නැත්තේ කියලා බලන්න ඊළඟ වෙනවනේ ඕ ඕකේ ආ හරි හරි අවුලක් එන්නේ හරි මං දිනල ඉවරයි කරවුන්ඩ ඒ මං එහෙම කිව්වගෙන ඔයගලන්ට තේරෙයි තව ටිකක් හරි දැක්කනේ මම එකක් දෙන්න හැබැයි මේක බොස් ෆයිට් එක නිසා දෙපාරක් පරද්දන්න you picked such a cool mechanic for phase 1 I think we should deliberate on that design process. ආයමත් වෙන එකක්. හරි වෙන විදිහකට යන්න හදන්න දැන් අපි every time a card dice නෙගත්ත දැන් අපි එහෙම නැතු වෙන එකක් කරමු. Every time you play a card, ඒ කියන්නේ මම play කරන හැම වෙලාවකදීම a random card is played. නැකෝ දැන් මොනවද වැටෙන්නේ කියන්නේ මට අයිඩියාක් නැතුව යනවානේ එතකොට අමාරු වැඩේ කරා one of my cards gains nano arm නෑ random card takes 5 damage random card එතකොට යාගයක් වෙන්න පුළුවන් මගේයක් වෙන්න පුළුවන් මට යා තමයි ගොඩක් මේ card play කරන්නේ සාමාන්‍යයෙන් right එතකොට මම දාන කාඩ් එකටත් ඩැමේජ් වෙන්නේ නැති වෙන්නේ. එතකොට එයාගෙක යන්න තියෙන චාන්ස් එක වැඩි නේද? අපි එකගම. හරිද? හරි දැක්කේ එයා කාඩ් වැඩි නේ. එතකොට එයා ඒ කාඩ් වලට වැඩි ඩැමේජ් වෙන තියෙන චාන්ස් එක වැඩි මං හිතන්නේ. ඉන්සෙක්ට් ඩ්‍රෝන් ඕකේ. හරි ඔව් okay what's going on මොකද නේ වුනේ ආර දෙකම යනවාද ආ දෙකම තියෙනවා ආ okay මං හිත දෙකම තියෙයි කියලා හිතුවනේ හරි මම මොනවද එවන්නේ මේ එකේ දෙන්නේ නේ අසබ් බොට් කෙනෙකුත් එවනවා නේ හරි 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 අපි අපේස ආ අතුණ ඇතේ හරි අපේ මෙතනින් දාමු. ඕ නෝ අර මං දාපු කාඩ් එක ඩැමේජ් එක උනේ. මේක හොඳ එකක් නෙමෙයි. කමක් නැහැ නะ. අර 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 කරන් දෙන්න. මං දාපු කාඩ් ඩැමේජ් එක වෙන්න පුළුවන්. මං හිතේ එහෙම වෙන්නේ නැති වෙයි කියලා. මේ කවුද? මේ දෙකම දාගන්න පුළුවන් නම් වැඩේ ගොඩ හැබැයි එහෙම කරමුකෝ අපි මේක දාමු හරිද අපි ෆුල් මේ ටේබල් එක ඩැමේජ් කරමු අද්දල් හරි කොහමද ඔක්කොම ටික ගියා අර මේ දෙකම එකතු වෙලා තමයි වැඩ කරන්නේ ඒකයි ඔක්කොම යන්නේ හරි එතර මන් දැන් මේක ප්ලේ කරාම මේකත් යනවා. කතා කරලා වැඩක් නැහැ ගැන. හරි එකක් ඩැමේජ් කරා. How about just one more? Let's see how this plays out. Okay one more. Every time you play card නෙමෙයි දැන් මේ අනිත් එක. Every time එහෙම ගන්න ඕනේ නැහැ අනිත් එක හැමතිස්සෙම මම එක ගන්න. Every time your turn starts all cards take 1 damage yeah all cards take 1 damage එක මන් දාලානේ random card is played ආ මේක දම් ගමු ආ යාටද රන් යෝ එයාගේ දෙන්නේ මට වෙන්නේ නැද්ද මට එන්නේ නැද්ද මට හරි කෑමක් වගේ දින මං හිතේ මටත් එක්ක ඇවිල්ලා
හරි. ආ මට ආවේ මට ආවේ ඒක. රැන්ඩම් කාඩ් එකකට 5 ඩැමේජ් යනවා නේද? හරිනේ ඉතින් දැන් මගේ එකන්නේ 5 ඩැමේජ් යන. හරි ගයිස්. ඔන්න. හරි I'm done. I'm done. හරිනේ ඉවරයිද? ආ දැන් මුලට ගිහින් දැන්. ආ නෑ මෙතනමනේ. හරි. හැබැයි ගයිස් ඒ බොට් මරුව ඒ බොට් මරු හැබැයි අයමත් යමු මේ අර අපිටම මේ ඇබිලිටි තෝරගන්න දෙන එක මරුව වෙල් නව් යු නෝ I don't have a boss let's pick up where we left off game development is an iterative process okay I am not sure if the last rules was really working. Maybe we can try something else. Yep. හොඳ රූල් එකක් මම මුලින් දාලා තිබ්බා card dice. මොකද්ද මම දාලා තිබ්බේ? ආ මෙන්න මේක. All cards take one damage. All cards නේ. එතකොට ඒක මරු. අර ඒ රූල් එක මරු. I feel good about this one. Me too. හරි මේක මෙතනින් දා හරි ඔන්න හැම එක වෙනවා LOL හරි දැන් ඔක්කොම ටික යනවා හරි ඔන්න ආවත්ද ආනේ ඔක්කොම යන්න බුල ඔන්න හරි ඔක්කොම ගියා නයිස් ඊළඟ එක හරි මෙයා දාමු අපි ස්කේල් එක බැලන්ස් හරි දෙකම කියා ලොල් හරි මෙයාව දාන්න බුණා නේද අපිට දැන් හරි ඔන්න දෙන්න වෙනවා අපි මම තුන ඩැමේජ් කරනවා ඉතින් එයාට මට තුන ඩැමේජ් කරන්න වෙන්නේ ආ ඩබල් ගන්න GG හරි නයිස් පරද්දවම ආවා let's try this again හරි දැන් ආයෙමත් ability එක තෝරමු ඒ පාර වෙන එකක් දෙමු නේ every time you play a card හරි මම කාණ්ඩය play කරන හැම වෙලාවකදීම random card is played ඒක අවාසි වෙන්න පුළුවන් මොකද එයාටත් cards වෙන්න පුළුවන්නේ මේක දැම්මම one of my cards gains nano armor ඒක හරියන්නේ you lose one life one life මම විතරක් මම විතරක් එක life එකක් lose කරා එහෙම හරියන්නේ නැහැ every time your turn starts නෑ මේක හොඳයි every time you play a card නේද කාඩ් එක play කරන හැම වෙලේම life එකක් නැති වෙන්න ඕනේ හැබැයි එක life එකක් විතරක් තියෙන cards නෑ නේද හැම වෙලේම පොඩ සමහර වෙලාවට අඩුම දෙකක් හරි තියෙනවා ඒ නිසා shape නේ
ඕකේ එයා මොනවද දාන්න යන්නේ ඊළඟට ඉන්සෙක්ට් ඩ්‍රෝන් ස්වැබ් බොට්. හරි අපි මේක මෙතන දැම්මා. ලයි් කියන්න මේවා ලයි් කියන්නේ යෝ ලයි් කියන්න ස්කේල්ස් යුලුස්වන් ලයි් කියන්න ස්කේල්ස් අද්ද ඒ මං ඒක තේරුම් ගත පස්සන දැගදි මොනා කරන්න හරිදි මේක දාමු දාලා සේ ඉයෝ ඒකමන් පැරදුනේ ඒකමන් තේරුම් ගත්ත වැරදි හරද මහක තේරුම් ගත්ත වැරදි ඒගැන්නේ එතන ලයිෆ් කියලා අදහස් කරේ අර ස්කේල්ස් අර ඇන වගේ දානේවා ගෙන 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 ගෙන් මගේ ලයි් කියන කාඩ් එක තින එක ලයිෆයක් කියෙනගේ You had some good material, we can work with it. Though the mechanics left something to be desired. Let's just try something different this time. No, අර මුලින් තිබ්බේ මම ඒකම ගන්නවා. ඒක හොඳයි. මෙන්න මේක. That could work this time. ඒක හොඳයි. ඒක හැමදෙස්සම හොඳයි. හරි. මේක මෙතනින් දම් මන කාඩ්ඩක් ගන්න ඕන්නේ අර මෙයා කව දෙවන්නේ 49ER හරි මේක දාම මෙතන ඔක්කොමට ගැන ඔක්කොමට ගැන ඔක්කොමට ගැන අන්න ඒක ඇගති නොහොද යනකොට යන ඔක්කොමට මෙයාමකක් දෙවන්න දන්න අයලාම් බොට් කරෙන්නේ මේක මෙතනින් දාලා ස්කෙල්ටන දාන මෙතන හරි ඊළඟට මොකක් දේවන්නේ හරි මේ දෙක යවන්න පුළුව අපිට මේක මෙතනින් දාලා මම අදාමු මෙතනින් ඉවස රවුන්ඩ් එකෙන් කරලා ටේබල් එක ඩැමේජ් කරා හරි ඔක්කොට ගියා ලෝල් හරි මෙයා යවන්නේ කවුද ස්වැප් බොට් කේ එකක් ඩැමජ්ුනට අවුලන්න මොකද මේක දින ලිවර හරි ෆස්ටන් එක ලේසි කොහොත් කරලා ලෙස්ටරයිදිසගේ මෙ මෙතන එක තමයි අවුල්වෙන්නේ හරි අපි ගත්ත එකයි ගන්නඩ බෑමේ පේර අඩ බලන්න මේක තියද්ද අපිට අර එක් ගැන කලින් ගත්ත එක් ගන්න බෑ ගන්න එටම් ටර්න් ස්ටාර්ට්ස් ටර් ස්ටාර්ට හැම් වලේම යුලුස් වන් ලයි් එටම් ටර්න් ස්ටාර්ට්ස් යුලුස් වන් ලයි් ඒක තමයි ඉස්සල් අරගෙන කෑවෙන යබේ ලයි් යන එක ඒක හරි යන්න රැන්ඩම් කාඩ් ටේක්ස් 5 ඩැමේ ඒකත් සෙට්නෑ මේ L33P බොට් කියන්න කවුද ලෙපෙඩ්ඩගෙන දෙයා තියෙන්නේ නික ඊයකුරට අදත් වනමයි කාර්ස් ගේස් නැනෝ ආම ආම එකක් කෙනවානේ
එවිටම් යු පලේ කාඩ් කියය නොදනෑ මොකදම එකටර්න එක ටර්නෙති කාඩ් දෙක් පලේ කරොත්තේ වැඩේ ඇවුල්ලලා දර දෙපාරක් කෙනගේ එවිටම් ය ටර්න් ටාර්ට්ස් කිවාම ඇම් සරම එකක් කෙනවා එත්ත තුොඩ එකයිනෙ හරි මේ නිල් පාඩයක් කුඩ දාලා යට වෙනගත්ද ඩැමෙන්ජකාය දෙන්න බානේ හරි මේක දෙමු අපි හරි ආරකට ආමයක්කා කරන්න දෙන්නේ ද බොට ෆ්ලයි ඇබිලිටික ඔක්කොමගේ ඔක්කොමට නයිස් බෝඩ්ඩිම් වෙර කලින් අර කලින් තිබ්බේ නිසා එක නයිස් දැන් අපිට ආසුවක් බොට්ටෙන්නනේ මේ වැඩක් කරන්න බල සබොට් ඉන්න නැබට සබොඩ් ගින්න්නර පහ පාග ඩැමේජ්ජයෙන් වෙනගේ ගේම ගහන්න පුළුවන්ට බලු මෙතරමගත්දම්මනි කියලා ශීල් බොට්න සබොට්ට මේ කිලවරෙන් දම් ගබි හරි සබොට්ට පොටෙක් කරගන්න ලබේ හර සබොට් පොටෙක් කරගන්න අරි අපිට වස්සේ දැනට හදිසියෙන් නොදන ලෙස් ඩුවන් මෝ ඕකේ තව එකක් එකයි හොඳ මේක පසේ අවත්න අමාරු වෙන අපි කොයි වෙලා මේ ගනුදර එවිටම් යු පලේ කාඩ් කියෙන එතකොට මං කාඩ් වැඩිපුර පලේ කරන්න කරන්න යාඩ වාසි වෙන මක සැරේ කාඩ් දෙයක්ගේ පලේ කර අපි මේකමක එවිටම් කාඩ් ඩයිස එකක් දමයි රැන්ඩම් කාඩිස් ප්ලේන්් අප ආම එක තමයි ටික් ෂේප් එක්කට තින්නේ රැන්ඩම් කාඩ්ස් ප්ලේට් කියන අප මගේ පැත්තර කාඩ් ප්ලේන්න පුලැබ යාග ඇත්තරම අර මොක්කර ඩබල් ගණ කෙනෙක් ප්ලේගුණුත්තේම මඟවෙරයි අනේකයි ප්‍රශ්න ලයි එක න ඒක පරදිනවා මෙන්න මෙයා මොකක් දන්න හරි නැනෝම එක දාමක එක ශේප් කෙලි දරම හරි දැන් ආමට මේ දෙකම් ප්ලේ කරම් ලන්නේ මෙයා මෙතන දාලා යාම මෙතන දාන්න මයිකොට සැබ්බොට්ටර් මේ වෙච්ච තිබල සැබ්බොට් අනික සැබ්පුන්නේගේ යම ඔන්ලි ඩ්‍රෝ කාඩ්ද බිගිනි කාඩක් ගන්න කියගෙන කිය හරි දෙනු දෙනෑන තව එකක් කියන ඕකේ හරි ම දෙනුම් මං හිතන්නේ මොකක් දැනවෙන අර සීල්ඩ කෙනවා යනවාර රි මදදින නයිස් ජිජි මැක්ටිෆිකස්ගේ බොට්ටත් පැරත්දේ ගෙනවා හරි නය සර යිල්ඩගේ ස්ටච්ච කොඩන්න න දකුණු පැත්තවක හරි හරි මොනා දබට හම්බෙන්නේ කොයින්ස් අර පේන්ට ගෙනස් කෑම් මැක අර පේන් ්‍රස්් එක ඇත්තබට පනහක් ත තියෙන දැන්ඩුල මොකක්ද පාඩ අප්ලේට් කරන ගන්නේ ආන අපි වෙසල්ස් එම්ටි වෙසල් සල්ට දෙන ඇබිලිටිය නයිස්
ල ලේ කරන හැම වෙලාගම එනර්ජියක් අප් වෙන එක තින ආන ආම්ටසල ලේ කරහම ඒ ඉස්සරහ තින කාඩන ඩමේච් කරන එක ද ෆ්ලයිබලි බ්ලෝ් කරන එක මේකත් හොඳේ වගේ හැබයි එක්ක අපි මේක දාමනේද නනජක නස් ොකද ම ප ස්කර කා ක් න ලේකරගේ ලේ කරන්න ල ොකද ඒක දාන හැමලා අපට ක් නජය කම්බෙනවා කියන්නේ ඒකට කියන එනජි අනි පැතරට හම්බෙන කියෙනගෙන හරි නයිස් ඉතින් ඔන්න අපි තුන්ගනි බොස්ස ඩිෆිට් කර මැක්ටිවිසන්ට අදාල බොට්ට වීඩිවිට අදිග වුණා කියන කෙන මට තේරනා එකන්නේ මට ලෙන්තෙ කොච්චර අදි කියන්නේ ගැන අයිඩියක් නෑ බට් නෝමල් වෙන වීඩියක් ගැර ස්ට්‍රේට් ෆෝඩ්ඩා වෙන මෙතැන්ට පඒ අතරවට ගිල්ලා ෆයිට්ස් පැරදිලාය කරලා තමයි මෙතැන්ටාවේ ටයක් අමාරුයි කලින්ට වඩා හැබැයි අපි ඊරගෙටත් යනවා ඉලක් විඩුවි අප යම පියෝත්‍රයක තැනට දැ අපට කෙලිම මෙතන අපි ඉන්න අපට කෙලිම මෙතනින් මැදට එන්න පුළුවන් හරි ඉට පස අපිට ඉස්සරාට ගිල්ලා පියෝත්‍රක තැට යන්න පුළුවන් අරි මෙතන මොකෙද කියන පියත්ත කියලා විඩුවි කතා කරමු එනගයිස් මම විඩිය මෙතන ඉවර කරනවා ඔගලන් මේ විඩියෝ ගෙන්ජෝය කරාද අනිවාරෙන් කමෙන්ට් එක කියන්න ඒවගේ චල්ල එක සබස්ක්‍රයිබ් කරන්න සබස්ක්‍රයිබ් කරන්න විඩියෝ ලයික් කරන්න ඔගලගේ ඩිස්කමෙන්ට් කරන්න තවත් අලුත් ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ එකකින් හම්බෙමු. Thank you.